සුබදවසක් ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ Patreon ශ්‍රී ලංකා YouTube channel එකට. ඉතින් පොඩි දේවල් ටිකක් අරගෙන තමයි ආවේ. ඇත්තටම ඔයගොල්ලන්ට දැන් මේ chance එක ඇවිල්ලා ඇති. Guild of Guardians ගැන එකේ ඒක ගැනම අප්ඩේට් එකක් නෙවෙයි. ඒක ගැන පොඩි විස්තර ටිකක් ඒකේ අපි heroesලා ගත්තා. එක එක දේවල් කරා. ඒකේ පොඩි අප්ඩේට් එකක් එක තමයි අද ආවේ. මේටගේ ඔගොල්ලෝ ඉමියටේබල් එක්ගේ නැත්තම් අපි සොරි ගෝඩ් සංචෙන්ඩගේ වීකෙන් ඉවෙන්ට එක හෙම්පලේ කරන ඇති කියලා හිතනවා වෙක් එක ඉවර වීකෙන්ඩ එක ඉවර වෙලා කොයින් දෙද්දි අපි බලමු ඒගොලක රිවෝඩ්ඩේ මොනව කොච්ච රිවෝඩ්ඩ එකයිද කියලා හරි ඉතින් අපි ගියොත් මම එක පෙන්නන්න මේ මුලින්ම මියටේබල් එක් එකට යන්න ඔගොල්ල මතක ඇති මංග මුලින් මර ගන්න කිව්වා කැමති කට්ටියට Guild of Guardians එකේ හීරෝස්ලා ඕන්නන් ගන්න කියලා කිව්වා ඒවගේම පෙට්ස්ලා ගන්න කියලා පෙට්ස්ලා ගන්න කැමතියට පෙස්ලත් ගන්න කිව්වා ඉතින් ඒ අතරේ ගත්ත අයට මතක දන්න ඇවිල්ල තිබ්බා ඇවටා කෙනෙක් එකත් මම පෙන්වා ඇවටාගෙනෙක් කාව කියලා ඉතින් ඒ මං කිව දවස්සරම මුල්ම දවස්සර ගත්ත අයට තමයි හම්බෙනවා හම්බෙන්න තුමද පස්සේ ගත්තා කියලා මේ ඒක හම්බුනේ නැහැ ඉතින් ඉන්නෙන්ට්‍රේක බැලුවහම මගින් එන්ට්‍රේකට යන්නම් හරි ඉන්නෙන්ට්‍රේකේ ඒ කිව්ව ඇවටා එක අපිට NFT ඇකි දෙන මේ මම මේ ඩොල 157කට සෙල්ලෙන්න දාලා තියෙනවා ඩොලනේ සොරි ගෝඩ්ස් 157 එච්චර ගානකට සෙල්ල යුතු කියන්න බෑ හැබැයි අපි බලොත් මේ ඇවටායක අඩුම කීයක් වගේ වෙයිද කියලා Guild of Guardians කියලා ගැහුවහම මේනවා Guild of Guardians කියලා වෙනම බකට් එකක් එනවා Guild of Guardians Avatars කියලා sorry Guild of Guardians Avatars කියලා වෙනම බකට් එකක් එනවා. අපි සාමාන්‍යයෙන් මේ දන්න heroesලා ඊට පස්සේ Guild of Guardians others කෙනේ guilds උයි power ups එකේ ඒවා තියෙනවා. ඊට පස්සේ මෙතන pets ලා ඉන්නවා. ඉතින් මේ Avatar එකට ගිහිල්ලා බැලුවොත් රිෆ්‍රෙෂ් කරන්න වෙනවා මොකක්ද දන්නේ හරි අපි Avatar එක ඇතුළට ගිහිල්ලා බැලුවොත් ඔගොල්ලන්ට පේනවා ඇති දැන් අපි නිකන් USDC වලින් දැම්මොත් USDC කියන්නේ දන්නේ නැති අයට මේ කියන්නේ කරන්සි එකක් ඩොලර් එකේ වැලියු එකටම තියෙන කරන්සි එක. ඩොලර් එකේ වැලියු එක ඉතින් අඩුම එක ඩොලර් 157යි ඊට පස්සේ අඩුම එක තියෙන්නේ 173යි ඩොලර්ස්. හරිද? මේ ඩොලර්ස් වලින්ම ඩොලර් වැලියු එකටම තියෙන කරන්සි එකක්. ඉතින් 173 මේ නිකන් හම්බුන ඇවටා එක. ඒකෙත් අඩුම එක මේ වෙපන්ස් මුකුත් නැතිව තමයි මේ තියෙන්නේ. මංගා වෙපන්ස එකක් තියෙනවා වෙපන්නයක් තියෙනවා ඉතින් මේ මගේ එක දැම් මෙතන නෑ මොකද මම සැල්ලන්න දැම්ම ගෝඩ්ස් වලින් දැන් ගෝඩ්ස් වලින් මේ දෙවනියට තියෙන්නේ මගේ ගොරන්න පේන තින මේ අරියට වගේ වැටෙන්න්න මට දාන්න පුළුවන් හැබෙම කෝකටත් කියලා දැම්ම මට සෙල් කරගන්න එක හොඳයි කියල හිතලා මොකද මේ මන්දා තියන්න ඩොල 150 157 කියන්නේ ගෝඩ්ස් ඩොල 300 ඉතින් ඒ රේන්ජකින් සෙල් කරගන්න එක පාඩු නෑ ගෝඩ්ස් වලින් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ මේවට එක ගනීය හරි ඉතින් මම ඒක දැන් හරි අපි හිතමු වෙච්චර නෑ 200කට කියලා ඩොලර් 200ක් වගේ මේ ෆ්‍රී හම්බුණාට මම ඒක තමයි කිව්වේ මේ ෆීල්ඩ් එකේ ඉන්නකොට මුල්ම දවසේ ඔයගොල්ලන්ට කිව්වා මතකද මේ ෆීල්ඩ් එකේ ඉන්නව රිස්ක් එකක් අරගෙන තමයි හැමදේම කරන්නේ ගොඩක් දේවල් හැමදේම නේ ගොඩක් දේවල් රිස්ක් එකක් අරගෙන කීයක් හරි දානවා ඉතින් අපි Guild of Guardian එකේ හීරෝවත් ගත්තේ එහෙම රිස්කයක් අරගෙන ඒක දැම්මා ඉතින් ඒකට ඇවටා එකක් ඇවිල්ලා තිබ්බා ෆ්‍රී ඉතින් ඒ ඇවටා එකම දැන් වෙන ඩොලර් 200කටවත් අඩුවම විකුණ ගන්න පුළුවන් හරි ඒ ඇවටා එක ඉතින් ඒකෙන් අපිට මූව් වෙමු ඊළඟට අපි ගත්ත පෙට්ට මාරුවෙමුකෝ පෙට් කෙනෙකු හීරෝ කෙනෙකුයි ගත්තනේ හරි මම මේකත් නිකන් විකිරෙන්න දාලා තියෙනවා ස්කා කියලා හීරෝ කෙනෙක් මේ පෙට් කෙනෙක් තමයි මම අරන් තිබ්බේ පොඩ්ඩක් ඉන්න මේකට කනෙක්ට් වෙනවා මොකද ඉන්වෙන්ටරි එක බලන්න ඕනේ හින්දා ඕගොල්ලන්ට පෙන්නන්න ඕනේ හින්දා ඉන්වෙන්ටරි එක නේ සෝරි මේ මගේ ට්‍රාන්සැක්ෂන් කලින් ස්කා කියන පෙට්ට තමයි ඉතින් ගත්තේ
ඉදි අපි ට්‍රන්සක්ෂන් වලට ගියොත් මේ පෙට්ට කියරද ගත්ත කියලා මම ඔකොලට පෙන්න්න එතේරියම් වලින් මේ පෙට්ට ගත්ත කියරද කියලා බැලුවොත් ටිකක් යට ඇත්තේ මොකද ගෝඩ් සංචේන්්ඩගේ වටයක් කිහිවිහි වුණා බවගරි හරි මෙති එතේරියම් බින්දුව දශම බින්දුවයි එකයි නවයට එතේරියම් බින්දුව දශම බින්දුවයි එකයි නවයකට තමයි මම මේ පෙට්ට බයි කරලා තියන්නේ ඉදි බින්දශම් බින්දුව එකයි නවයකට ඒවගේම මේ හීරෝ හරිද හීරෝ බයි කර කියනද කියලත් ඇ බලමු හොම වොරියට කාට කියන හීරෝ ඇස්ක කියන පෙටුයි වොරියට කාටි කියන හීරෝ ඇතම බයි කරේ ඉතිං හීරෝ බලුවොත් හීරෝ අරන් තියෙන්නේ බින්දුවයි දශම බින්දුවයි පහකට පෙට්ට බින්දශම් බින්දුව එක නවේ හීරෝ බින්දශම් බින්දුවයි පහ අපි දැන් එකමට ගිහිල්ල බලමු දැන් තියෙන මාකට්ටේ තියෙන අඩුම වටිනාගම කියද කියලා මේ පෙට්ස්ටාගේ ගිල්ඩ් ගාඩියන්ස් ගිල්ඩ් කියල ගැහවා වෙනවා මෙතින් ගිල්ඩ් ගාඩියන් පෙට්ස් කියලා තියෙන පෙට්ස් එකට ගියාම ගොලන්ට මතක ඇති මංගාව තිබ්බද පෙට් තමයි ඇස්කා ඉතින් මං ස්ක කියලා ගහනවා මෙත සර්ච් එක සච්ච ගෙවම ස්කා එනවා ඉතිං පේනවා ඇති ප්‍රයිස් ලෝටු හයි දානවා මම මේ USDC වලින් ඒක වැඩන්න තේරියම් වලට වං හරවන්නද තේරියම් වලින් මනකි ඉතින් බින්ද දෙශව එක ලංවෙන්න තියෙනවා ඒගන්න තේරියම් වලින් USDC වලින් ගත්තු හයිසියට තිබ්බේ ඒ වුනාට මේ තේරියම් වලින් මිකුණනානම් ඩොල 300ක් විතර තමයි දැම් මේක වටිනාගම හැමන් ගත්ත කිය අපි මුකුන්නද තේරියම් වලින්ම බලමුකු දැ බින්ද දේශම එකට ආසන්නවා තම මේ පෙන්ගේ වටිනාකම යන්න හරි එතීරියම් බින්ද දේශම එකකට හැබමන් ගත්තේ බින්ද දශම බින්දුවයි එකයි නවයට මං මේ කියන්නේ ඔගොල්ලොන්ටත් මං කිව්වා ඒ දවස්සලම කැමතිකට ඉන්න රිස්ක එකත් තමයි රිස්ක අරගෙන ගන්න කියල මේ දේව තින් ගත්ත කට්ටියට කැමතිනං ඔන්න මං කියන්න මේක උඩම වැලිුවක් කියලා මං කියන්න මෙතරින් පල්ල හට බහින්නත් බෑග සමහරිට ගේම් එක ගිල්ලො ගාඩියන්ස් ගේ මේ කටේ අලුතෙන් පෙට්ස්ලයි වල අලුත් බොක්ස් ටිකක් දාලා ඉට සලුතෙන් පෙට්ටියක් එවොත් හෙම මේ ගොල්ලොගේ ගනම් බහිනවා හැබැයි එහෙම වන්නේ නැතුව දැන්ට ඉන්න අයගෙන්ම ගේම් එක ලෝංච් කරොත් එහෙම ඉන්න දැම් මෙච්චරකල් අරගත්තය ගහන්න කියලා ගේම ලෝංච් කරොත් එහෙම මේගොල්ලොගේ ගණන් තව නගෙන ඉන් දෙපැත්තත් තියෙනවා ඒගන්න කැමතිකට නවා දැම් ප්‍රෆිට් අරම විකුණන්න පුළුවන් ඒ විදිීතින් පස් ගුණයක් වැඩියලා මේ පෙට්ට මංගත්ත තැනිනම් පස් ගුණයක් වැඩියලා අපි එහෙම්මම් බලමු ගිහිල්ලා ගිල්ලො ගාඩිය හීරෝ මංගාවන්න මොරියට කාටි මං අරගත්තේ එතිරියම් බින්දෝෂම් බින්දුවයි පහට අපි වොරියට කාටි කියලා ගැහුව වොරියට කාටි හරි වොරියට කාටි අඩුම එක බලමු පොරියට කාටි අඩුමත් බින්ද දශම එකයි දෙකයි අටයි බින්දශම එකයි දෙකයි අටයි ඒ කියන්නේ දෙගුණකට වැඩි තුංගුණයකට ලංවෙන්න තුංගුණයකුන්න හැ පින්දශම එකයි තුනක් කියන තුංගුණයන්න හැ තුංගුණයක ලංවෙන්න වගේ මේකත් වැඩිය පෙට්ට පස් ගුණයකින් ඇඩියලා හීරෝව තුංගුණයක ලංවෙන්නම් වැඩියලා ගත්තන ඉතින් කැමතිකටන්නවා දැ ප්‍රෆිට්ටෙක් අරගත්ත එක ඔන්නන් එලියට ගන්න පුළ මොකද ඒ දවස්සලම ගත්තායට ඇවට අයකුත් හම්මන තවඩොල දෙසිය ගීත එතකොට දැන් ලොකු ප්‍රෆිට් එකක් තියෙන තමන් ගත්ත ඩොල විස්සක හිරෝගෙනෙක්නම් ඒක දැන් ඩොල හැටක් විතර වෙලා ඇති කැමති කට්ටේ තින්නවනම් ඒක දැන් තේරීමට හරව ගන්න පුළුවන් ඉතින් එහෙම තියෙනවා එතකොට ඒක තමයි මේ ගේමින් සයිඩ් එක තියෙන විශේෂත්වය හැබැයි බාලකට පොඩ්ඩ හොඳ ගේම් හොල බල්ලත් දන්න මට මේක හොඳයි වගේ පෙනුන ඉන්න තැ ම දැන්නවා එක ඔගලට කිව්වේ ඉතින් ඒ වගේ මට එවුණට මං කියන්න මං සාහට කියන හැම එකම්ම 100% ශුව කරන්න කියලා එවුනාට මම් පොඩ්ඩ හොල බන්න ඔගොලටත් පුළුවන්න මං හොයනකට අමතරද සෑහන්න ගේම් සල්තියෙනවා ඉතින් ඒ වගේ ගේම්සරින් ඔගොලට හොඳයිගෙන හිතෙනවනම් ඔයල බල්ල මේ වගේ ඉන්නස් කරන්න පුළුවන් මම පෙට්ටයි මේ වොරියට කාටියයි යම් ගානක සෙල්ලෙන්න දාලා තියෙනවා ඒගැන්න මේ දැන්තිය නොට ටියක් උඩින් නිකං හරි ඒගාන්ට සෙල්ලුනත් මන් කිසි ප්‍රශ්නයන්න මම ඒක අතැල්ලා ඉටවසේ අඩු ගානක හීරෝ කෙනෙක් ගන්නවා
මොකද මං අතරින් ලොකු ප්‍රොෆිට් එකක් ගත්ත ඉඳ මට ගේම් එක ලොන්ච් වෙනකොට හීරෝ කෙනෙක් හිටියේ නැති වුණත් කමක් නැහැ මොකද මෙතනින් ලොකු ප්‍රොෆිට් එකක් මං එළියට ගත්ත හින්දා එහෙම හිතලා තමයි මම විකිරෙන්න දැම්මේ හැබැයි දැම්ම විකිරෙන එකක් නෑ ඒක තව අප්පුණත් අය විකිරෙන්නේ ඉතින් ඒ විදිහට තමයි ඉතින් එහෙම බැලුවොත් එහෙම මම ඩොලර් 300ක් නෑ 250ක් 300ක් විතර ඉන්වෙස්ට් කරා හීරෝටයි පෙට්ටයි මේ වෙද්දී ඩොලර් 1000 කරලාගෙන නැත්නම් ඩොලර් 900 කරලාගෙන වගේ මට රිටර්න් එකක් ඇවිල්ලා තියෙනවා ඩොලර් 800ක 810යි අතර වගේ රිටර්න් එකක් මට ඇවිල්ලා තියෙනවා දැන් මේ වෙලාවේ මම සෙල් කරත් මේ තුන් දෙනාම ඒ කියන්නේ හීරෝ පෙට් ඊට පස්සේ ඇවටායක මට අම්මුණ ඉතිං ඕක තමයි පලේයන් සයිඩ් එක තියෙන විශේෂත්තේ ඉතින් ඒගොල්ලොන්ගේ අපි ටීට පේජ් එකට ඇත්තම හොම්මම මොනා දළුත් නිියස් කියර බලන්න මත්තත් බලන්න බැරි වුණා ගිල් ගාඩියස් තාම ගේම් එක ලෝංච් කරන පාටක් තාම නැහැ පේනදි මම මේ තව රිවෝඩ්ඩයක් බලාගෙන මේක ප්‍රොෆයිල් පික්්චකට අත්දැම්මා සොරි ටීට එක ටීට එක මේ එකට දැම්මා ගිල්ලො ගාඩියන්ස එකට ගියොත්හෙම මම දැක්ක ලොකු මේක කාමේ ගිල්ලො ගාඩියන්න මේ ඉමියටේබල් එක් එක ගිල්ලො ගඩන ඉමියටේබල් එක් එක ගේම් ස්ටොප් එකත් එක්ක ලිං කලා තියෙන ගැන පාර්ටනශිප් පටන් අරන් තියෙන හොඳ නිවස් එක ඒක ඉදි අයිමක් කොයින්න එකට එහෙම සෑන් හොඳ ටිකක් සෑන්ගෙන යම්ත අක්දුරකට හොඳ නිවස එක හරි මේගොල තාම හීරෝස් ලගේ අල්ටිමේට් ඇබිලිටස් එලියට දානගමන් ඉන්න එහෙම තමයි වන්න පේන්න තියන්න හීරෝස් ලගේ අල්ටිමේට් ඇබිලිටස් මේ කොල්ල තාම එලියට දානකන්න තාම ගේම එක ලෝච් කරන බීට වශන් ලෝච් කරන පාටත් දැනට පේන්න නැහැ හැබැයි බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්ධ ෆස්කෝඩි වැර විද්දි වගේවත් නැත්ත සකන් කාඩ පටන්ග ඇත්ත මුල් කාලය වගේවත් ගොල්ල ලෝන්ච් කරයි කියලා ඉතින් ඩන්ජන් සින්න ඩන්ජන් විදියට තමයි මේ ගේම එක යන්නේ ඩන්ජන් ගේම්ස් ගාලතියෙන ඉන්නවනම් මේ මෙතන පේනාති පොඩියට ඉතිං ඕක තමයි අද කියන්න ති ඉතිං දැක්කන පලේ අපි මුලෙන් මර වීඩියගේ ඉල්ලොක් ගාඩියස් ගැන දැම්ම මුල්ම විඩියගේ බලලා ගත්ත කවුරට ඉන්නවනම් හීරෝ කෙනෙක් නැත්තම් පෙට් කෙනෙක් නැත්තම් මොකක් හරි ගිල්ලො ගාඩින්සේ ඕනම එකක් ඒක දැන් අඩුම තරම දෙගුණයක්ත් ඇඩියල ඇති අඩුම ඉති මගේ පස්කොනයකුයි තුන්ගුණේ කල් ලඟන්න වගේ වැඩිල තිබ ඉටමත රැවට එකක් කැල්ල තිබ ඉතිං ඕක තමයි ගේමින් සයිඩ් ගේම්මැන් පේයන්න එක තියෙන විශේෂත්වේ පලේ කරනවාට තමතර එලිය ඩප්ටස් දැම අපි මේ හම්බෙන ඔක්කොම රිවෝඩ්ස් අපිට මේ හම්බෙනවා අපි එලිය ඩප්ට කෙරෙකි නයි හම්බෙන්නේ මොකද රැවටයගේ වෙත් හෙම එලිය ඩප්ටස් ට ඉතින් ඒදහින්ද ඔය වගේ ඉතින් ටච්චක ඉන්න මාත් පුළුවන් තරම් වෙලාව හම්බුණන් මම දැක්කොත් මේ වගේ මොනහන් නිවස් තියෙන අනිවාරෙන් දාන්න ඉසරට ඉතිං එහෙමයි කියලා ඔගොල්ල මං කියපු වලියනවා ගන්න එපා ඔගොල්ල ඕන දෙයක් හොයල බල්ලා ප්‍රශ්නයන් නෑ ඔගොලොට නැති වුණට කිසි ප්‍රශ්නයක් නැති ගානක් දාන්න පුළුවන් ඕනේ දේකට හැබැයිති ඒක නැතිවුණා කියලා ඉටසේ දුක් වෙන්න බෑ දුකක් ඇතිවෙන්න වුණට කරන්න යන්නෑ වුණට නැතුනට ප්‍රශ්නයන් නැති ගානත්තම හැම තිස්සම දාන්න ඕනේ දිහරි ඕක තමයි අද කියන්න තියෙන්නේ ගිල්ලොක් ගාඩියන්ස් ගැන තාම නැහැ ආය ළඟදි වීඩියෝ ගත්දාන්න බලාපොරොත්තු වන්නේ අලුත් ස්පෙෂල් මාකරදි අවත් තැරෙන්න්න ගිල්ලොක් ගාඩියස් ගැන ගෝඩ් සංචෙන්ඩගේ ඉවෙන්ට යනවා විකෙන්ඩ වෙන්ට අපි ඒක ගැන මේටිගේ ෆෝකස් කරමවායි තීට නැරනගෙත් ඉවෙන්ටයක් ඉවරුණ ගමන් හිද මං හිතන්න ළඟදිමා ඉවෙන්ටක් දායිද කියලා එහෙම දැම්මොත් අපි එකත් මේ ගිල්ලො ගඩ ගෝඩ් සංචේන්ඩ එකත් එක්ක පැරල් කතා කරගෙනයා ඉතින් දැනට ගෝඩ් සංචේන්ඩ එක මේට ෆෝකස් කර මොද අලුත් ඉවෙන්ටක් කෙලදින අලුතෙන් අරිවෝඩ් හම්බෙනවා ඉති ඒක බලාගෙන ඒකරි ගෝඩ්ටිකත් ගන්න තොට අපිට තව හම්බෙන ගෝඩ් සල්ට අමතර තව හම්බෙල තියෙන ගෝඩ් සල්ට අමතර තව ගෝඩ්ස් ගන එකතු වෙන අපේ අතට ඒටිකත් බලාගෙන මේ ඒටිකත් එකතු කරගෙන ඉස්සරාට යමු හරි ඕක තම අද කියන්න තියෙන්නේෙදී හැමෝටම සුබදවසක් කියලා පාත්තනා කරන්න